හෙලෝ ගායිස්, මම කිව්වා මේ කලින් වීඩියෝ එකේ මේ අර මොඩ් එක දාගන්න විදිහ කිව්වා. හැබැයි ඒ කියන්නේ මේ ගොඩක් දේවල් දාගන්න ඕනේනේ. ඒ දාගන්න ඕනි එහෙම ඒවා එහෙම කිව්වේ නෑ. මේ අද මම කියලා දෙනවා ඒක හරියටම ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරන්න යන විදිහත්. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක බලනවා නම් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දීලා ලයික් එකකුත් දාන්න මතක ඇතුව. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යන් අපේ වීඩියෝ එකට මේක සර්වයිවල් සිමුලේටර් දාගෙන ප්ලේ කරන විදිහ. එහෙනම් යන්. හරි ගායිස්, ඔන්න ඉතින් මං මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිය කියලා දෙන්න ආවා. ඔය කට්ටියට මං පල්ලෙහා කලින් වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියන්නම්. දාලා තිබ්බේ නැත්නම් ඔය කට්ටිය මගේ චැනල් එක සර්ච් කරලා ඒකේ සර්වයිවල් සිමුලේටර් එකේ පළවෙනි වීඩියෝ එක දාලා බලන්න. ඒකේ යට තියෙනවා ඒ මොඩ් මෙනු එකේ හැක් එක. ඒ මොඩ් මෙනු එක තියෙනවා සර්වයිවල් සිමුලේටර්. ඒක ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔය කට්ටිය මෙතෙන් එනවා. ඊට පස්සේ ඔය කට්ටියට මෙන්න මේක දාගන්න තියෙන්නේ මේ තියෙන්නේ මොඩ් මෙනු කියලා. ඒක ටච් කරන්න නැත්නම් ඔටෝ ඩවුන්ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔය කට්ටියට කරන්න තියෙන්නේ මෙන්න මේ ZRGV කියලා ඇප් එකක් තියෙනවා. ඔය කට්ටියට තියෙන්නේ Play Store එකට ගිහිල්ලා මේ ඒක දාගන්න තියෙන්නේ. ඔය කට්ටිය දාගත්තට පස්සේ ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙහෙම ලොග් වෙද්දිම ඔය කට්ටියට පර්මිෂන් තුනක් ඉල්ලලා ඒ ටිකක් දීලා ඉවර වෙලා මෙන්න මේ විදිහට තමයි එන්නේ. සෝ කට්ටිය ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩර් එක හොයාගන්න. ඊපස්සේ මෙන්න මේ හරිය සර්ච් බාර් එකට ගිහිල්ලා ඔය කට්ටිය සර්ච් කරගන්න සර්වයිවල් සිමුලේටර් මොඩ් මෙනු කියලා. එහෙමත් නැත්නම් කට්ටිය ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකේ හැමතැනම බලන්න. මෙන්න මේ සුදු පාට ඉරක් තියෙන්නේ. අන්න ඒකේ S වෙනකන් යන්න පල්ලට. S හරිද? මෙන්න තියෙනවා අපේ මොඩ් මෙනු එක. ඒකේ ඔය කට්ටිය එක්ස්ට්‍රැක්ට් here කියන එක දුන්නාට පස්සේ පාස්වර්ඩ් එකක් ඉල්ලයි. කලින් වීඩියෝ එකේ සම්පූර්ණයෙන් බලන්න පාස්වර්ඩ් එක වැටෙයි. ඒක සම්පූර්ණයෙන් බලලා එන්න කලින් වැටුණත් අන්තිමේට වැටෙන්නත් පුළුවන්, මැදදි වැටෙන්නත් පුළුවන්. මේ එහෙම වැටුණොත් සම්පූර්ණ වීඩියෝ එකම බලලා ඉන්න මෙතන මේක සර්ච් කරගන්න. මෙන්න මේ විදිහට අපි සාර්ථක ලෙස සර්වයිවල් සිමුලේටර් ඩවුන්ලෝඩ් කරගත්තා. එහෙනම් ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි. මේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දීලා තියාගන්න. මං වීඩියෝ එකක් දැම්ම ගමන් එනවා. සුපුරු පරිදි ලයික් කරන්න. ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි. බයි බයි.